සුබ අලුත් අවුරුද්දක් කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවෝ සියලු දෙනාටම ස්මාර්ට් ටෙක් ෂෝ YouTube video channel එකේ මම ඩයිර් වීරසිංහ ලබන්නා වූ අලුත් අවුරුද්ද කිරියෙන් පෙනීන් ඉදෙන සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද මම කතා කරන්නේ ස්මාර්ට් ටෙක් ෂෝ YouTube video channel එකකින් ඔයාලට තවත් වැදගත් වෙන app එකක්. මේක මේ අලුත් අවුරුදු සමීපම ගොඩම වැදගත් වෙන්නේ අලුත් අවුරුදු චාරිත්‍ර වාර්ථ දින වේලාවන් හරියටම දැනගන්න වෙන කාටත් කලින්ම app එක one click කරලා ඉන්ස්ටෝල් කරගෙන MB 5ක් 10කටත් වඩා අඩු ප්‍රමාණයක් තියෙන්නේ ඉන්ස්ටෝල් කරගෙන ඔයාගේ චාරිත්‍ර වාර්ථ හරි වෙලාවට කරගන්න ඉතාලම ලේසි. ඔයාට පත්තර බලන්න, රේඩියෝ බලන්න, ටීවී බලන්න අවශ්‍ය නැහැ. මේ app එක තප්පරෙන් ඉන්ස්ටෝල් කරගත්තා. ඒ විදියට අවුරුදු චාරිත්‍ර වාර්ථ නියමානුකූල සිංහල කුල සිරිත් අනුව කරන්න තියෙන්නේ. හරි අපි බලමු app එක රිවිව් කරන්න යමු. වැඩි කතා කරන්න දෙන්නේ නැහැ. අපේ ස්මාර්ට් ටෙක් ෂෝ YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා සරයක් කියනවා. අපි ඒ වගේම WhatsApp, Viber, Emo, CLM group වලට add වෙන Facebook group එකට add වෙන්න ඔයාලා technical Android Emoney ගැන කතා කරන්න පුළුවන්. ඒ වගේම අපි දාන video notification daily ලබා ගන්න පුළුවන්. හරි අපි අද බලමු කොහොමද මේ app එකෙන් අලුත් අවුරුදු චාරිත්‍ර වාර්ථ බලලා හරි විදියට කොහොමද හරි වෙලාවට කරන්නේ කියලා. හරි අපි යමු වීඩියෝ එකට. හරි අපි දැන් බලමු කොහොමද මේ සුබ නැකත් කියන app එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරලා easily ඔයාට තියෙන මේ අපේ අලුත් අවුරුදු චාරිත්‍ර වාර්ථ සම්බන්ධ වෙලාවල් දැනගන්න කියලා. හරි අපි මෙහිදී Play Store එකට යමු. ගිහලා සුබ නැකත් කියලා මේ විදිහට type කරන්න. ඊට පස්සේ මේක install කියන එක install කරගන්න. මම දැන් මෙතන install කරලා තියෙන ඉඳන් තමයි install කියලා පෙන්නන්නේ. මේක top 2 category එකට එන free app එකක්. මෙතනින් මම open කරනවා. කුමාරිකා කියන කම්පැනි එක තමයි මේ app එක හදලා තියෙන්නේ. මේකේ පෙන්නන දැන් පරණ අවුරුද්දට තව තියෙන පැය 5යි මිනිත්තු 57යි තප්පර 3යි කියලා. හරි මේක මම වීඩියෝ කරන්නේ අප්‍රේල් මාස 13 වෙනි සෙනසුරාදා. ඔයාලට මම මේ වීඩියෝ එක රිලීස් කරද්දී මේ චාරිත්‍රේ අවසන් වෙලා තියෙයි. හරි මෙතනදී හෝම් එකේ ඉන්නේ අපි නැකත් කියන එකට ගියාම ඔයාලට මෙතන දාලා සියලුම නැකත් චාරිත්‍ර වාර්ථ බලා ගන්න පුළුවන්. අවසන් බලනේවා පරණ අවුරුද්ද සඳහා ස්නානය කරනවා, අලුත් අවුරුදු උදාව, පුණ්‍ය කාලේ, ආහාර පිසින එක, වැඩ අල්ලන එක, රැකියාව වලට යන එක, ඒ වගේ සියලුම දේවල් තියෙන අපිට බලා ගන්න පුළුවන්. මෙන්න නවසඳ බැලීම කිව්වහම ඒකේ තියෙනවා අප්‍රේල් මාස 7 වෙනි ඉරිදා ද අභිනව සූර්ය වර්ෂය සඳහා මැයි මාස 9 වෙනි බ්‍රහස්පතින්දා දිනේ සඳ බැලීම වෙනවි කියලා. හරි අපි මෙතනදී බෑක් කරනවා. ආපහු ආහාර පිසින වෙලාව බලා ගන්න පුළුවන්. මෙන්න ඒවා තියෙනවා හරියට චාරිත්‍ර වාර්ථ 14. ඒ වගේම පුණ්‍ය කාලය බලා ගන්න පුළුවන්. 7:45 ඉඳලා පූර්ව භාග 7:45 සිට එමදා අපර භාග 8:33 දක්වා පුණ්‍ය කාලයේ බැවින් අප්‍රේල් මාස 14 වෙනිදා පූර්ව භාග 7:45 පළමු ආහාර පාන ගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත් වල යෙදීමද පුණ්‍ය කාලයේ අපර කොටස වැඩ ඇල්ලීමට ගනුදෙනු කිරීම හා අනුභවය ආදී චාරිත්‍ර විදි ඉටු කිරීම මෙනවි කියලා තියෙනවා. ඒ වගේ මේකේ සියලුම විස්තර වලට බලා ගන්න පුළුවන්. මේක ඉතාලම easy to use කරන්න පුළුවන් app එකක්. ඔයාලට වාගේ අලුත් අවුරුදු චාරිත්‍ර වාර්ථ බලද්දි ඔයාලට ටීවී බලන්න අවශ්‍ය, ටීවී එකට ගිහලා DC බලන්න අවශ්‍ය නැහැ. නැකත් පත්‍ර බලන්න අවශ්‍ය නැහැ. ඒ වගේම රේඩියෝ ඔන් කරගෙන මේ නැකත් තියෙන වෙලාවල් අහන්න කාලෙක ගත කරන්න අවශ්‍ය නැහැ. ඔයාගේ ෆෝන් එක ගත්තා සුබ නැකත් කියලා app එක නම ටයිප් කරා app එක ඉන්ස්ටෝල් කරගත්තා. ඔයාලා බලන්න දෙන්නේ one click කරලා ඔයාලා මේක විස්තර ටික ඔක්කොම බලා ගන්න පුළුවන්. හරි අද අපි ගෙනාපු app එක අවසానයි. ඔයාලට මේ අලුත් අවුරුද්ද ගෙනාපු වැදගත් app එකක් වෙයි කියලා මම හිතනවා. මේ කාලෙට ගැලපෙන app එකක්. මේක Android app review එකක් තමයි කරේ. ඔයාලට එදිනෙදා ජීවිතේදී අවුරුදු කාලෙදී විශේෂයෙන් අවශ්‍ය වෙන app එකක්. අපේ අද ගෙනාපු වීඩියෝ එක අවසానයි. ස්මාර්ට් ටෙක් ෂෝ YouTube video channel එක ඔයාලා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. ඔයාලා වීඩියෝ එක දාපු ගමන් notification එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපේ Facebook group එකට Facebook group එකට add වෙන්න. ඒ වගේම Facebook page එක like කරන්න. අපේ ඒ වගේම අනිකුත් Viber, Emo, WhatsApp group වලට add වෙන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් notification එක ලබා ගන්න පුළුවන්. technical Emoney Android videos බලන්න කැමති නම් අපේ Smart Tech Show YouTube video channel එක subscribe කරලා නැති අය subscribe කරන්න කියලා මතක් කරනවා.